ඔන්න අදත් මට ගිෆ්ට් එකක් ඇවිත් තියෙනවා. එනකන් ආසාවෙන් බලන් හිටපු ගිෆ්ට් එකක්. ඉතින් මේක එවලා තියෙන්නේ ටීන් ලවර්ස් කියන පේජ් එකෙන්. ලස්සනම ලස්සන ටී-ෂර්ට් තියෙන පේජ් එකක්. ඉතින් මට ඇවිත් තියෙන ගිෆ්ට් එක මොකක්ද කියලා බලමුද? මේක තව තෑග්ගක් තියෙනවා. අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා. එහෙනම් අන්බොක්සිං කරනකන් ඉන්න. ඔන්න අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා. හොඳ. මම නම් දන්නවා. මම එනකන් ආසාවෙන් හිටියේ මේ ගිෆ්ට් එක. අනේ මුලින්ම ගන්නකොට ලස්සන චූටි කියුට් ගිෆ්ට් එකක්. අනේ හරිම ලස්සනයි ඒක. මේක තමයි ටක ටක ගෑ. ඒක හරිම cute. Thank you Teen Lovers page. ඉතින් මේ තියෙන්නේ ඒක තෑග්ග. 1. ඉතින් මගේ ආසම පාට සෝස පාටනේ. ඇඳන් ඉන්නෙත් රෝස පාට. ඔන්න මට ගිෆ්ට් එකක් ඇවිත්. මගේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකේ මේ වගේ ටී-ෂර්ට් එකක් තිබුණෙම නෑ. ඉතින් දැන් මට මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක් තියෙනවා ඔන්න. ඉතින් ඔයාලත් කැමති නම් ඕඩර් එකක් දාන්න. මේ අයිටම් එක විතරක් නෙමෙයි තව ගොඩක් අයිටම්ස් එයා ගාව තියෙනවා. ඉතින් ටී-ෂර්ට් මැටීරියල් එකත් හරිම ෂෝක්. එහෙනම් ටීන් ලවර්ස් පේජ් එකට ඔයත් ඕඩර් එකක් දාලා බලන්න. ලස්සනම ලස්සන ටී-ෂර්ට් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ටීන් ලවර්ස් පේජ් එක ෆලෝ කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා පාරක් දාන්න ඕනි. එහෙනම් මේ ගිෆ්ට් එක එවපු ඔයාට ගොඩක් ගොඩක් ස්තුතියි. ඔයාගේ ව්‍යාපාර කටයුතු සාර්ථක වෙන්න හදවතින්ම සුබ පතනවා. බයි.